Hello my dear Patashalawa followers. කොහොමද අපේ පාඨශාලාව follow කරන ඔයගොල්ලන්ට? හිතනවා හැමෝම හොඳින් නැති කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට පහුගිය වීඩියෝ එකෙන් පොරොන්දු වුණා මේ ඉංග්‍රීසි අලුතෙන්ම ඉගෙන ගන්න අය කොතනින්ද පටන් ගන්න ඕනේ කියන දේ අපි පාඩම් මාලාවක් විදිහට පිළිවෙලකට ඔයගොල්ලන්ට ඉදිරිපත් කරනවා කියලා. ඉතින් අන්න ඒ ගමනේ ආරම්භය තමයි අද. right? මේ ඉංග්‍රීසි මුල ඉඳන් ඉගෙන ගන්න ආසාවෙන් උනන්දුවෙන් වමනාවෙන් ඉන්න කෙනෙක් අද තමයි පළවෙනි පියවර වෙනුවෙන් තියන්නේ. ඉතින් ඒ නිසා අද අපිත් එක්ක සම්බන්ධ වෙන ඕගොල්ලන්ව මම ඊටාම සාදරයෙන් පිළිගන්නවා. මම අනිවාර්යෙන්ම හිතනවා ඕගොල්ලන්ට අනිවාර්යෙන්ම මේ දේ කරන්න පුළුවන්. බැරි නෑ. අපිට මේ ලෝකේ කරන්න බැරි දෙයක් නැති තරම්නේ. right. ඔයාගේ උත්සාහය උනන්දුවේ කැපවීම තියෙනවා නම් මේක ඔයාට අනිවාර්යෙන්ම කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ඕගොල්ලන්ට සම්පූර්ණ පාඩමක් ඉදිරිපත් කරන්නේ නැහැ. අද වීඩියෝ එකෙන් අපි කරන්නේ ඕගොල්ලෝ මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න අවශ්‍යයිනේ අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලා ඒ කියන්නේ මුල ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ අය කොතනින්ද පටන් ගන්න ඕනේ? මේ බේසික්ම නේ මේ මූලිකම කරුණු මොනවද මේ ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න එක ස්ටාර්ට් කරන්න? ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න ස්ටාර්ට් කරන්න ඕනේ කෙනෙක් ඉගෙන ගන්න ඕනේ මූලිකම කරුණු කීපයක් ගැන තමයි අපි අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට දැනුවත් කරන්නේ. right. හරි. අපි ඇල්ෆබෙට් එකෙන්ම පටන් ගමු. නේ? අපේ ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්නකොට ඒකේ මූලිකම දේ පොඩිම දේ තමයි අකුරු කියන්නේ. නේද? මේ අකුරු එකතු වෙලානේ වචන හැදෙන්නේ වචන වලින් තමයි වාක්‍ය හැදෙන්නේ. මේ විදිහට තමයි ලැන්ග්වේජ් එක නිර්මාණය වෙන්නේ. ඉතින් මේ බලන්න how many letters are there in English alphabet? English alphabet එකේ වචන අකුරු කීයක් තියෙනවද? There are 26 letters. අකුරු 26ක් තියෙනවා ඔයගොල්ලෝ දන්නවනේ. right. මේ අකුරු 26 අපිට කොටස් දෙකකට බෙදන්න පුළුවන් vowels and consonant කියලා. නේද? vowels පහක් තියෙනවා. consonant 21ක් තියෙනවා. right. එතකොට මේකේ semi vowel එකක් කියලා අපි ගන්නවා y එක. right. නමුත් basically ගත්තා මූලිකවම vowels පහයි කියලායි කියන්නේ. එතකොට ඔයගොල්ලෝ මේ ස්වර කතාව සහ ව්‍යංජන කතාව මේක ටිකක් දිග කතාවක්. ඒක මම මෙතන කියන්න යන්නේ නැහැ. right. එතකොට මේ vowel පහ සහ consonant 21. right. මේ එක් අකුරකින් දෙන ශබ්දය වෙනස්. මේකත් අපි පාඩම් වලින් ඉදිරිපත් කරලා තියෙනවා. මම ඔයාලට වීඩියෝ එකේ උඩින් සජෙස්ට් කරන්නම්. එතකොට ඔයගලන්ට පුළුවන් මේ ගැන වැඩි දුර ඉගෙන ගන්නවා නම් ඒ අදාළ පාඩමට ගිහිල්ලා ඒ බලලා මෙතෙන් ආපහු එන්න. right? එතකොට මේ හැම අකුරකින්ම එක් ශබ්දයක් දෙනවා. එකිනෙකට වෙනස් ශබ්දයක් දෙනවා. එතකොට මේ sounds ගැන මේ ශබ්ද ගැන කතා කරනකොට vowels වලින් එහෙම නැත්නම් එක vowel එකකින් sounds කිහිපයක් දෙනවා. මේ බලන්න A කියන vowel එකෙන් sounds කිහිපයක් දෙනවා. E කියන vowel එකෙන් sounds කිහිපයක් දෙනවා. I O U මේ හැම vowel එකකින්ම sounds කිහිපයක්ම දෙනවා. එක vowel එකකින් එක sound එකක් නෙමෙයි දෙන්නේ. sounds කිහිපයක්ම නිර්මාණය කරනවා vowels විතරක්. right? නමුත් consonant ගත්තාම ඒ එක consonant එකකින් එක sound එකයි බොහෝ විට. නමුත් එක sound එකකට වඩා අපිට produce කරන consonants තියෙනවා. right? ඊළඟ කාරණාව මේ ඇයි අපිට මේ vowel සහ consonant කියලා දෙකක් ඕනේ? මේ consonant එකකට vowel එකක් එකතු වුනම තමයි අපිට පැහැදිලිව උච්චාරණය කරන්න පුළුවන් sound එකක් දෙන්නේ. right? මේ මම ඉක්මනින් ඔයගොල්ලන්ට අද වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ අපි මූලිකම ඉගෙන ගන්න ඕනේ කරුණු කිහිපයක්. මූලිකවම ඉගෙන ගන්න ඕනේ පාඩම් කිහිපයක් ගැන විතරයි. right? ඒ සවිස්තරාත්මක එක මාතෘකාවක් යටතේ සවිස්තරාත්මක පාඩමක් නෙමෙයි මේක. අද වීඩියෝ එක. හරි? right. මේ බලන්න b කියන consonant එක අපි ගමු. එතකොට බලන්න මේ b කියන consonant එකට vowels එකතු වුනහම මේ sounds හැදෙන හැටි. b කියන consonant එකට a කියන එහෙම නැත්නම් a කියන vowel sound එක එකතු වුනම b කියන sound එක තමයි දෙන්නේ. b අල්බයන් එහෙම නැත්නම් b කියන sound එකට ආ කියන vowel sound එක එකතු වුනම බා කියන sound එක දෙනවා නේ. ඒ වගේම කියන consonant sound එකට ඈ කියන vowel sound එක එකතු වුනම බෑ කියන sound එක produce කරනවා. ඉතින් මෙන්න මේ විදියට vowel එකකට පුළුවන් consonant එකක් එකතු වෙලා විවිධ විදිය ශබ්ද හදන්න අපේ language එකට. ඉතින් මෙන්න මේ ටික තමයි ඔයගොල්ලෝ alphabet එක ගැන දැනගන්න ඕනේ. නේද? alphabet එක ගැන වැඩි දුර ඉගෙන ගන්න ඕන නම් මේ වීඩියෝ එකේ උඩින් සජෙස්ට් කරන ලෙසන් එක ඔයගොල්ලන්ට බලලා ඒ ගැන වැඩි දුර ඉගෙන ගන්න පුළුවන්. right. ඊළඟට අපි මේ ලැන්ග්වේජ් එක ඉගෙන ගන්නකොට බේසික්ම දේ තමයි ඊළඟට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනේ දේ. හරි.
මුලින්ම ඇල්ෆබෙට් එක ස්ටඩි කරන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලෝ ස්ටඩි කරන්න ඕනේ වර්ඩ් ක්ලාසස්. මොකද්ද වර්ඩ් ක්ලාසස් කියන්නේ? දැන් ඔයගොල්ලෝ දන්නවා අකුරු කියන දේ. ලැන්ග්වේජ් එකක අකුරු. එහෙම නැත්නම් ලෙටර්ස් කියන දේ ගොඩක් වැදගත්. එතකොට මෙන්න මේ ලෙටර්ස් මේ අකුරු එකතු වෙලා හදන්නේ මොනවද? වචනනේ, වර්ඩ්ස්නේ. එතකොට මෙන්න මේ වර්ඩ්ස් කියන දේ, මේ වචන කියන දේ අපිට ලැන්ග්වේජ් එක තුල කැටගරයිස් කරන්න පුළුවන්. වර්ග කරන්න පුළුවන්. nouns කියලා, verbs කියලා, adjectives, adverbs, නේද, prepositions, මෙන්න මේ විදියට conjunctions, interjections, මේ වගේ ගොඩක් දේවල්. ඉතින් මෙන්න මේ විදියට අපේ මේ ඉංග්‍රීසි භාෂාව තුල තියෙන වචන අපිට පුළුවන් වෙන් කරන්න එක් ගොඩවල් වලට. මෙන්න මේ වෙන් කරන ගොඩවල් ටිකට තමයි අපි කියන්නේ word classes කියලා. right? එහෙම නැත්නම් වචනවල මේකට අපි ඉස්සර කියේ parts of the speech කියලා. right? topic දෙකම equal සමානයි නේද? right. මේ දෙකම පාවිච්චි කරන එකම කරුණකට parts of the speech කියලාත් කියනවා word classes කියලාත් කියනවා. right? එතකොට මේ word classes ගැන ඔයාට basic knowledge එකක් ගන්නම වෙනවා මේ language එකේ ඉස්සරහට යන්න. එතකොට මේ word classes කියන දේ open class, closed class කියලා කොටස් දෙකකට බෙදන්න පුළුවන්. open class යටතේ nouns, adjectives, verbs, adverbs කතා කරනවා වගේම closed class යටතේ මේ සඳහන් වෙලා තියෙන කරුණු ටික අපි කතා කරනවා. ඉතින් මේ word classes ගැන ඉගෙන ගන්න මේ උඩින් suggestion lesson එක බලන්න ඕගොල්ලෝ අනිවාර්යෙන්ම. ඉංග්‍රීසි ඉගෙන ගන්න අවශ්‍ය නම් මේ word classes එකින් එක මේ සඳහන් වෙලා තියෙන හැම දෙයක් ගැනම ඔයගොල්ලන්ට දැනුමක් තියෙන්න ඕනේ. එහෙම නැතුව මේ language එක ඉස්සරහට යන්න බෑ. language එක තුල තියෙන words ගැන ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. නේද? right. ඊළඟට අපි කැටියෙන් කතා කරලා තියෙනවා මෙතන noun එකක් කියන්නේ මොකක්ද කියලා. මේ word classes ගැන කතා කරනකොට අපිට ඉගෙන ගන්න තියෙන මුල්ම දේ තමයි nouns. ඒ නිසා මම noun ගැන මෙතන පොඩ්ඩක් සඳහන් කරගෙන ඉස්සරහට යන්න. right? එතකොට මේ nouns ගැන කතා කරනකොට word classes වල එන මේ noun එකක් කියන අපි නාම පදයකට. ඔයගොල්ලෝ දන්නවා සිංහල ඉගෙන ගන්නකොටත් අපිට මේ නාම පද කියන පාඩම ගොඩක් උගන්වනවා. right? noun එකක් කියන්නේ යම්කිසි පුද්ගලයෙක්, සතෙක්, ස්ථානයක්, දෙයක් හඳුන්වන වචනයක්. නේද? මේ බලන්න book, table, fan, house, soldier මේවා example nouns වලට. නේ? right. එතකොට මේ noun එකක් හැම වෙලාවෙම language එකට එන්නේ singular එකක් විදියට. එයාව අපි අපිට අවශ්‍ය වෙලාවට plural කරගන්න ඕනේ. ඒකට rules ටිකක් තියෙනවා. right? singular noun එකක් කොහොමද plural කරගන්නේ? මෙන්න මේ අපි මේ කෙටියෙන් ඉක්මනින් කතා කරන්න මේක මේ හැම දෙයකටම අපි සවිස්තරාත්මකව කතා කරපු lesson එකක් තියෙනවා. ඒක ඔයගලන්ට suggest වෙනවා. ඒ lesson එක ඔයගලන්ට බලලා සම්පූර්ණ අවබෝධයක් මේ කාරණාව ගැන සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න පුළුවන් ඒ lesson එකේ. ඒ නිසායි මම මෙතන කෙටියෙන් මේ දේ සඳහන් කරගෙන යන්නේ අද වීඩියෝ එකෙන්. right? අපි ඉස්සරහට පාඩම් සවිස්තරාත්මකව ඉගෙන ගමු. right? මේ බලන්න පළවෙනි එක SSSCHXO වලින් අවසන් වෙන nouns වලට අපිට ES එකතු කරලා plural කරගන්න පුළුවන්. මේ bunch, bunches, bush, bushes නේ මේ විදියට. බලන්න මෙන්න මේ කරුණ යම් කිසි noun එකක් y අකුරකින් අවසන් වෙනවා නම් සහ ඒ y අකුරට කලින් vowel එකක් තියෙනවා නම් අපි අගට s එකතු කරලා ඒක plural කරගන්න. ඊළඟට y අකුරෙන් අවසන් වුණත් y අකුරට කලින් තියෙන consonant එකක් නම් අපි ඒ y අකුර අයින් කරලා ies කියන අකුර තුන එකතු කරලා ඒක noun එක plural කරගන්නවා. right? මෙන්න මේ nouns පාඩම අපි සවිස්තරාත්මකව කතා කරලා තියෙනවා. ඒ නිසා මම ඉක්මනින් මේක කතා කරනවා. right? ඒ වගේම f හෝ fe වලින් අවසන් වෙලා තියෙන nouns අපි plural කරගන්නේ ඒ f හෝ fe ඉවත් කරලා ves එකතු කරලා. නමුත් මෙන්න මේ rules වලට පිටින් යන අවස්ථා සමහර තැන්වල තියෙනවා. මේ බලන්න roof කියන word එක f වලින් අවසන් වුණත් roofs කියලා s අකුරක් තමයි එකතු වෙන plural වෙන්නේ. chief කියන word එක s අකුරක් එකතු වෙලා chiefs වෙනවා. giraffe, giraffes වෙනවා s එකතු වෙලා. right? මේ වගේ f අකුරෙන් අවසන් වුණත් ves එකතු වෙන්නේ නැහැ. right? ඉතින් මෙන්න මේ වගේ මේ singular noun එකක් plural කරන rules කිහිපයක් තියෙනවා. right? ඒක suggest වෙනවා ඔයගලන්ට පුළුවන් මේ lesson එක බලලා වැඩි දුර ඒ ගැන ඉගෙන ගන්න. right? ඉතින් මෙන්න මේ විදිහට ඔයගලන්ට word classes ඉගෙන ගන්න පටන් ගත්තට පස්සේ ඒ යටතේ එන nouns ගැන සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න ඕනේ. right? ඊළඟට ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ pronouns කියන්නේ මොනවද? pronoun එකක් කියන්නේ අපි යම්කිසි නාම පදයක් වලට පාවිච්චි කරන වෙනත් නාම පදයකට. මේ pronouns කියලාත් lesson එකක් තියෙනවා. මේ මම කියන හැම මේ අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියන හැම lesson එකක් මුලින් suggest වෙනවා. ඒ lesson එක බලලා ඔයගොල්ලන්ට ඒ මාතෘකාව ගැන සම්පූර්ණ අවබෝධයක් අනිවාර්යයෙන්ම ලබා ගන්න ඕනේ ඉස්සරහට යන්න නම්. right? ඒක මම නැවත මතක් කරන්නේ ඒක අත්‍යවශ්‍ය නිසා.
right අද වීඩියෝ එකෙන් මේ කතා කරන කරුණු ටික මදි ඔයගොල්ලන්ට ඒ කියන්නේ මූලික ඉංග්‍රීසි දැනුම මේ දේවල් ගැන මූලික දැනුමක් නැති අයට මේ අද වීඩියෝ එකෙන් දෙන කරුණු ටික කොහොමත් මදි ප්‍රමාණවත් වෙන්නේ නැහැ ඒ නිසා ඔයගොල්ලෝ අද මම මේ ඉදිරිපත් කරන මාතෘකාව ගැන අනිවාර්යෙන්ම අපි වැඩි දුර ඒ මාතෘකාව ගැන විතරක් කතා කරලා තියෙන ලෙසන් එක අනිවාර්යෙන්ම බලලා තමයි ඉස්සරහට යන්න right ඒ කරුණ මම නැවත ඔයගොල්ලන්ට මතක් කරනවා right pronouns පාඩම ඉගෙන ගන්න ඕනේ pronouns කියන්නේ අපි කතා කළා යම්කිසි noun එකක් වෙනකොට පාවිච්චි කරන්න පුළුවන් තවත් නම් පදයක් right මේ බලන්න I we you he she it they මේවා තමයි අපේ pronouns මේ මෙතනදී I කියන වචන සහ you කියන වචන ටිකක් වැදගත් I කියන වචනය I කියන pronoun එක අවස්ථාව අනුව විවිධ විදියට හැසිරෙනවා ඒ කියන්නේ මේක singularද pluralද කියන්නේ සමහර වෙලාවට හිතා ගන්න බෑ right I එක්ක present tense be verbs වල am යෙදෙනවා was verb පාවිච්චි කරනකොට සමහර තැන්වල ඔයගොල්ලෝ දැකලා ඇති I were කියලාත් කියනවා I was කියලාත් කියනවා ඉතින් මේ I කියන වචනය ගැන අපි වෙනම පාඩමකින් කතා කරමු right මේ you කියන pronoun එක මේක බහුවචන ලෙස හැසිරේ කියලා මෙතන සඳහන් වුණාට අපි කියන්නේ නෑ මේක බහුවචනයක් කියලා right මේ you කියන word එක singular සහ plural දෙකම ඉන්නවා right නමුත් අපි you කියන pronoun එක use කරාට පස්සේ එයත් එක්ක තියෙන verb එක අපි යොදන්නේ මේ you එක කියන්නේ plural විදියට හිතලා right අපි පාවිච්චි කරන verb එක plural subject එකක් විදියට හිතලා තමයි මේ you කියන වචනෙත් එක්ක පාවිච්චි කරන්න ඕනේ right ඊළඟට මේ pronouns persons අනුව බෙදෙනවා first person second person third person කියලා මේ විදියට right ඊළඟට ඔයගොල්ලෝ දැන් nouns ගැන ඉගෙන ගත්තා pronouns ගැන ඉගෙන ගත්තා ඊළඟට adjectives කියන්නේ මොනවද නාම විශේෂණ nouns ගැන ඉගෙන ගත්තට පස්සේ ඊළඟට වැදගත් දේ තමයි නාම විශේෂණය නාමයක් තවදුරටත් විස්තර කරන වචන වලට තමයි අපි නාම විශේෂණ කියන්නේ මේ බලන්න good honest humble innocent මෙන්න මේවා adjectives අපි noun එකක් තවදුරටත් විස්තර කරන්න පාවිච්චි කරන වචන right ඊළඟට articles මේ nouns ගැන කතා කරනකොට noun එකක් අපි පාවිච්චි කරනකොට ඊළඟට articles කියන දේ අපිට හරිම වැදගත්. articles ප්‍රධාන කොටස් දෙකයි definite and indefinite කියලා. right? එතකොට මේ definite article යටතට වැටෙන්නේ the කියන article එක. සහ indefinite කියන්නේ a and කියන article දෙක. ඉතින් මෙන්න මේ articles කියන lesson එකත් ඕගොල්ලෝ හරියටම වඩාත් හොඳින් සවිස්තරාත්මකව ඉගෙන ගන්න suggest කරනවා උඩින් ඕගොල්ලන්ට මේ වීඩියෝ එකේ ඒ lesson එක අනිවාර්යෙන්ම බලලා මේ articles a and the කියන වචන තුන පාවිච්චි කරන විදිය හරියටම ඉගෙන ගන්න ඕනේ ඊළඟට. right? මේ ගැන අපි මෙතන පොඩ්ඩක් කෙටියෙන් කතා කරමු. මේ a and කියන article දෙක පාවිච්චි කරන්නේ යම්කිසි noun එකක් කියලා සඳහන් කරන්නේ. මේ uncountable සමග භාවිතා නොකරයි. uncountable noun එකක් පාවිච්චි කරන්නේ නැහැ. uncountable noun එකක් කියන්නේ මොකක්ද කියලා අපි කතා කරලා තියෙනවා nouns පාඩමේ. right? ඒකයි මම ඔයාලට කිව්වේ මේ මම අද ඉදිරිපත් කරපු පිළිවෙලට ඒ පාඩම් බලලා එකින් එක ඉස්සරහට යමු කියලා. right? රටවල් සඳහා භාවිත කරන්නේ නැහැ. මොකද අපි එකක් කියන්නනේ මේක පාවිච්චි කරන්නේ. right? සමහර රටවල් එක පාවිච්චි කරනවා. right? අපි ඒක ඉස්සරහට බලමු. right? නාමපදයේ උච්චාරණය vowel sound එකකින් ආරම්භ වෙනවා නම් n කියන article එක තමයි use කරන්නේ. නමුත් noun එකේ first sound එක consonant sound එකක් නම් අපි ඒත් එක්ක use කරන්නේ. right? මේ vowel sounds මොනවද? මේ උඩින් සඳහන් වෙලා තියෙන vowel sounds. මේ බලන්න මෙන්න මේ examples වලින් ඔයගොල්ලන්ට පුළුවන් vowel sound එකක් එක්ක අපි පාවිච්චි කරලා තියෙන n කියන article එක සහ consonant sound එකක් එක්ක අපි පාවිච්චි කරලා තියෙන කියන article එක. right? ඊළඟට the භාවිතය. මේ the කියන article එක, the කියන definite article එක අපි use කරන්නේ noun එකක නිශ්චිත බව ලබා ගන්න. right? මේ බලන්න the bag. bag එක යම්කිසි නිශ්චිත දෙයක්. මම කතා කරන්නේ යම්කිසි නිශ්චිත bag එකක් ගැන නම් අපිට ඒත් එක්ක the use කරන්න පුළුවන්. eraser. මම කතා කරන්නේ නිශ්චිත eraser එකක් ගැන. ඒක මේ මොකක් හරි eraser එකක් නෙමෙයි. ඒක මොකක් හරි නිශ්චිතයි ඒක. right? ඒක විශේෂිතයි. right? ඊළඟට මේ බලන්න මේ articles තුන අපි use කරලා තියෙන examples ඕගොල්ලන්ට කිහිපයක් පෙන්නන්න. මේ පොතක් කියනකොට අපිට a book කියන්න පුළුවන්. පොතක් a book. පොත් කියන්න plural noun එක use කරනවා books කියලා. ඔයගොල්ලෝ දන්නවා දැන් plural noun එකක් එක්ක article use වෙන්නේ නැහැනේ අපේ. මොකද එකක් කියන්නනේ අපි මේ articles use කරන්නේ. ඒ නිසා a and කියන article දෙක අපිට plural noun එක use කරන්න බෑ.
right? මොකද and කියන article අපි use කරන්නේ යම්කිසි දෙයක් එකක් කියන්නේ. right? ඊළඟට පොත යම්කිසි නිශ්චිත බවක් ඒ පොතේ තියෙනවා. මට ඒ පොත ඕනේ. පොත මොකක් හරි මම නිශ්චිත පොතක් ගැන කතා කරන්නේ. ඒත් එක්ක අපිට the කියන article එක use කරන්න පුළුවන්. ඊළඟට පොත් ටික යම්කිසි නිශ්චිත එක පොතක් ගැන නෙමෙයි මම කතා කරන්නේ පොත් කිහිපයක් ගැනම නම් the books the කියන definite article එකත් එක්ක books කියන plural noun එක. right ඉතින් මෙන්න මේ විදිහේ example කිහිපයක් මේකේ දක්වලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේ example refer කරන්න. right ඉතින් අපි අද මේ පාඩම ඉක්මනින් ගියේ මේ මම අද සඳහන් කළ topics ටිකේ ඒ පිළිවෙලටම අපි මුලින්ම කතා කළේ alphabet එක. ඉංග්‍රීසි හෝඩිය ගැන ඔයගොල්ලන්ට දැනුමක් තියෙනවා. ඒකට ඒ අදාළ වීඩියෝ එක බලන්න. ඊළඟට ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ word classes ටික ඉගෙන ගන්න එක. word classes ගැන ඉගෙන ගන්න නම් මුලින්ම nouns ඊට පස්සේ pronouns ඊට පස්සේ මේ articles use කරන්නේ කොහොමද? මෙන්න මේ දේවල් හතර තමයි අපි අද ඔයගොල්ලන්ට කීවේ අධ්‍යයනය කරන්න. මොනවද ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ මූලික දේවල් ටික. ඉස්සෙල්ලාම alphabet එක ගැන ඉගෙන ගන්න ඕනේ. ඊළඟට word classes ගැන ඉගෙන ගන්නකොට මුලින්ම noun ගැන ඉගෙන ගන්න, nouns ගැන ඉගෙන ගන්න ඕනේ. pronouns ගැන ඉගෙන ගන්න ඕනේ සහ and the කියන articles කොහොමද හරියටම use කරන්නේ කියලා ඉගෙන ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ topic හතරක් ගැන මම කතා කරා. right alphabet එක word classes යටතේ එන nouns, pronouns සහ articles. ඔය හතර ගැන ඕගොල්ලන්ට පුළුවන් සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න. right? ඉතින් ඒක තමයි ඕගොල්ලන්ට language එකෙන් ඉගෙන ගන්න තියෙන start එක. ඒක තමයි ආරම්භය. right? මේ අතරතුර මේ පාඩම් ඕගොල්ලෝ study කරාට මම ඕගොල්ලන්ට පුළුවන් note එකක් හදාගන්න නේ. පොතක් අරගෙන note එකක් හදාගන්න. ඒ වගේම vocabulary එක improve කරගන්න ඒ වැඩේට ලෑස්ති වෙන්න. ටෙක්ස්ට් එකක් කියවලා දන්නේ නැති වචන ඩික්ෂනරි එක අරන් හොයලා අර පොතේ සඳහන් කරගන්න තේරුම. ඒ වගේ මේක ප්‍රොනවුන්ස් කරන්න කොහොමද කියලා ඉගෙන ගන්න ප්‍රැක්ටිස් කරන්න. එක්සැම්පල් සෙන්ටෙන්ස් එකක් ඒ වචන ඉස්සරහා ලියා ගන්න. මේත් එක්ක අපි පොඩි කරුණු ස්පීකින් ප්‍රැක්ටිස් උත් කරමු. ලිස්නින් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් ඉංග්‍රීසි songs අහන්න නේද? ඔඩියෝ ට්‍රැක් එකකට අහුම්කම් දෙන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි ඉංග්‍රීසි දෙයක් කියවන්න ටෙක්ස්ට් එකක්. පොතක් පොඩි ස්ටෝරි ෂෝට් ස්ටෝරියක් මොකක් හරි පොඩි කතන්දර පොතක් නේ නිවුස්පේපර් ආටිකල් එකක් මොනවා හරි දෙයක් කියවන්න. right මේ දේවල් ෆලෝ කරොත් ඔයගලන්ට මම හිතනවා බැරි වෙන දෙයක් නැහැ ඉංග්‍රීසි ඉගෙන ගන්න. මේ ඉංග්‍රීසි කියන්නේ මහා මූතු දෙයක් නෙමෙයි. මේකත් තව අපේ ලෝකයේ ඉන්න මිනිස්සු කොටාසයක් පාවිච්චි කරන තවත් එක භාෂාවක් language එකක්. ඉතින් අපිට බැරි නැහැ ඒක ඉගෙන ගන්න. ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ වැඩේ හරියට කරන එක. එතකොට අපිට මේ ගමන යන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට අද පාඩම ඕගොල්ලන්ට වැදගත් වෙන්නේ නැති කියලා. right ඉතින් මේ පාඩම ඕගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවනම් මට පොඩ්ඩක් හරි ඕගොල්ලෝ මේ යන්න ලෑස්ති වෙන ගමනට සහයෝගයක් දෙන්න පුළුවන් වුණා කියලා හිතනවනම් ඕගොල්ලන්ට පුළුවන් අපිව like කරන්න, අපිව share කරන්න පුළුවන්. ඕගොල්ලන්ගේ අනිත් යහළුවන්ටත් බලන්න වගේම තාම අපිව subscribe කරලා නැති කෙනෙක් නම් ඔයා අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා.